गबिनी मौरुंगे प्रश्नया ए माता वहलतिबुने सतर पोयट सिल समाधान पुलुवंद गबिनी माता वकट विशेषेन दनट अभी बहुलवशीन सिल समाधान वेन्नी हेम मासिकम पसलोस्सक पोय दवसट एकेन पुरहंद पायन दवसट नमुत अतीतेदी अभी पेरन्नन अमावक दवसटात अमावकिन पास दवस अटकट पास इलमिन पुराटवक दवसटात पसलोस्सक पोय दवसिन दवस अटकट पास इलमिन अवाटवक कियन पोय हतरट कियन्नी अमावक पुराटवक पसलोस्सक अवाटवक सतिय टेक वरबगिन सिट समाधान विला तीनो दैन मे सिल समाधान वीमेदी गबिनी माताओं तीन गटलुत्तम प्रकाश कला वगे आसनेक वाड़ी नवी इंदी मपहासु कायिक अपहासुता तीनो दरु गबक दरा सिटीम निसा इवगेम मे दवस हतरक सिल समाधान वेन विलावेदी विहारस्थान हो सेनासनेकट यान्न बेरी तत्वक तीयन्नत पुलवा मुगद दिन हतरम सिल समाधान वीमे वेडसटा नति वेन्नत पुलवा निसा एम अवस्थावक निवसी दगेन हो अब मेकाटर पुलवा गबिनी मवाक् सिल समाधान वेन वोट सामान्य विदीटम तमाय उतर सलवा पेल दगन सुधुवेद मे सरसिला तम अंट पुलवा दिसरया तिसरने समाधान वेन तमंगि कुसईन दियनियो पुतनुवान अरमुनु करगेन तम अंटिक वराक एवगेम अरे दरुवाट एक वरक तिसरने समाधान करवान इलंगट सिल्पद आट समाधान वेन्न सत्वगातन वेलकीम सुरकमिंग वेलकीम काम सेवनिंग वेलकीम बोरुकीमिंग वेलकीम सुरापाने वद्रव्य गेनीम वेलकीम इर अवरट गियाट पास्य आहार पान वर्ग गेनीम वेलकीम विकाल भोजने इवगेम नच्च गीत वादत विसूक दस्सन माला गंध विलेपन नटुम गयुम व्ययुम मल सुवन दुंदरी माति मे वगे शिल्पद अटक्ति उच्चासायन महासायन मे सामान्य गुडक धनुमत्न पंचशील तन अब्रह्मचर्या विधि विशेष स्वामीपुत्रयागे प्रियमियागे ऐतवास किय उपासिका वक्सा सिद्धुकुत्ते सामान्य दवासल वगे काम सेवनयानी यदि मग्न है अति अतिस्पर्श किरी मकिंग तुर्व इंद पुलवाण ये ब्रह्मचर्या विताव उसास इतेंदी विकाल भोजने सह उच्चासयन महासयन गण आहलते नमुत ये शिल्पद कीपे गणम अभी विस्तर कर लेना विशेष गबिनी मवाक् निशा अतिवन गटलुवत्तम मव आहार नुगन सिटियोत् दरुवाटत आहार प्रश्न कैतिवेनो मवगे आहार एंतम दरुवा पोषणे वेन्नी तर मवगे आहार ओजाव तेंपत्वेनवा ए तेंपत्वेच ओजाव तमाय दरुवावित लबेन्ने हवस्सर वेदी अबट अवस्थावाक नहे बत्तादी आहार वर्ग गन्नट सुप वर्ग अक्वात तेंबिली वगे दे अक्वात वलनन्न पुलुवंकमक नहे विनय क्रमेट तीन भाग्यतुन्नासी महाकारुणिकाई महाप्रज्ञावंताई एनिसा मे आहारें किरण कृत्येम इता सरलव किरणाकारी कैपक्रम्या बुदुरजानन्नासी वदाला ये तमय अष्टपान गिलान पससह चतु मधुर ओणम गिनेट मेक वाटिनवा मैनिवर उन्डितरान्ने पे पिरिमि गिनेट्टुना उपासक उपासिका सैमटम सिल समाधान वेच दवसे कोहोमद अपि मे रात्रि काले गत करन्ने देन गुडाक तीन गैटलुवत पसलोस्सक दवसे उनात अपे सेनासन वल उनात 90%ක්ම सिल समाधान वेन अय हवस गिदर यनवा දැන් අර ඉස්සර වගේ පුරුදු වෙලා නැහැ රැයට රැය වරුවත් නතර වෙලා ඒ සීලය රකිමින් කටයුතු කරන නමුත් මේ විකාල භෝජනය කියන්නේ ප්‍රධාන සිල්පදයක් මේක ඊටාම සැලකිල්ලෙන් රැකිය යුතු සිල්පදයක් හේතුව තමයි අපි සීලය සමාදන් වෙලා අපි හිතමු සේනාසනයක ඉන්නේ කියලා එදාට දායක පින්වතුන්ලා අපේ සීලයට අනුග්‍රහ පිණිස ඇවිල්ලා දාන පූජ කරනවා ඒ දානේ අපි වළඳන්නේ 12ට කලින් දැන් 12ට කලින් කොහොම අපේ සැලසුමක් තියෙනවා ඉර අවරට යාම නැත්නම් ඉර මුදුන් වීම ඉර පායන වේලාව කියන ඒවා දවස් ගණනින් ගණනට වෙනස් වෙනවා සාමාන්‍යයෙන් මධ්‍යහනේ එනවා අවුරුද්දේ දවස් වලදී ගත්තොත් සමහර දවසට 11යි 50 ඉඳගෙන 12යි 25 දක්වා මේ පරාසය විහිදිලා තියෙනවා ඒක සොයා ගන්න පුළුවන් අන්තර්ජාලයෙන් උනත් බලන්න පුළුවන්
කාලගුණය පිළිබඳ තියෙන ඇප් එකකින් හොයාගන්න පුළුවන්. හරියටම වෙලාව කීයද කියලා බලන්න පුළුවන්. නැත්නම් සම්මතයෙන් ගන්නවා ඉර මුදුන් යාමය තමන්ගේ සෙවණැල්ල තමන්ට බෑගෙනවා නම් තමන්ගේ හිස. එහෙම බලන්න තමයි අතීත පුරුදු වෙලා හිටියේ. නැත්නම් රිටක් කිටවල රිටේ හෙවණැල්ල නැති වෙලා යන තත්ත්වෙට පත් වෙන වෙලාව තමයි බලන්නේ. එමනම් දවල් 12 කියලා නේ කියන්නේ. ආන්න ඊට පෙර අරුණ නැගුණ වෙලාව ඉඳන් ඉර පායගෙන යන වෙලාව ඉඳන් අර රතු පාට ආලෝකයක් පේනවා නම් අහස්සේ ඒ වගේම දුරින් තියෙන රූපයක් පැහැදිලිව දකින්න පුළුවන් තත්ත්වයක් තියෙනවනේ. ඒ වෙලාව ඉඳන් කැඳ ආදී කිරිපිටි වර්ග ආදී පානය කරන්න පුළුවන්, බත් පිට්ටු ආදී ආහාර වර්ග අනුභව කරන්න පුළුවන්කම තියෙනවා. එතකොට ආපාන වර්ග උනත් තැඹිලි වර්ග, සුප් වර්ග වගේ දේවල් විකාලි වළඳන්න බෑ. ඒ සඳහා පැන වූ කැපම ක්‍රමේ බුදුරජාණන් වහන්සේ වදාළ ක්‍රමය තමයි අඹයුෂ, බෙලියුෂ, දියුල් යුෂ, කෙසෙල් යුෂ වැනි අෂ්ටපාණ යුෂ වර්ගය. එක වර්ගයක් මිරිකල පෙරල ගන්න ඕන, හොඳට පෙරල අර ගන්න ඕන, කෑලි නැති වෙන්න එම සකස් කර ගන්න ඕනේ. එතකොට ඒ සකස් කරගත් එක පළතුරු වර්ගය අපිට පුළුවන් අඹ පුළුවන් කියම අඹ හොඳට මිරිකල අවශ්‍ය ප්‍රමාණයට සීනි දාලා තමන්ට පුළුවන් ඒක වළඳන්නට. ඒක කිසි තහනමක් නැහැ. අනිකුත් වර්ගත් එහෙමයි. තෙන්දි වරක වගේ විශාල ගෙඩි වර්ග, ගස් ලබු වගේ ගෙඩි වර්ග, අන්නාසි වගේ වර්ග, කොමඩු වගේ මෙවැනි විශාල ඵල ගන්න පුළුවන් කමක් නැහැ තහනම්. ඊට වඩා කුඩා ප්‍රමාණයක අඹ ගෙඩි, දියුල් ගෙඩි වැනි, වෙලි ගෙඩි වැනි ප්‍රමාණේ ගිලම්පසකට ගන්න පුළුවන්. ඒවා මෙහෙම මිරිකලා එක වර්ගයක් පෙරලා අරගෙන පානය කරන්න. දැන් මේවා මිශ්‍ර කරන්න බද අෂ්ටපානකම සමහර අය හිතනවා අටමයකට දාලා බොනවත් දන්නේ නැහැ කියලා. නෑ, වෙන වෙනම තියෙන්නේ. අඹ පාන, ජම්බු පාන, චෝච මෝච ආදී වශයෙන් අටක් තියෙනවා. ඒ කියන්නේ අට විතරක් නෙවෙයි, අටට ගැළපෙන අනිකුත් සියලුම පළතුරු වර්ග වලින් මේ පානය හදන්නට පුළුවන්කම තියෙනවා. ඒ පානය වැළඳීමනොත් අර තියෙන පෝෂණීය தත්ත්වය අවශ්‍යතාවය ඉටු වෙනවා. ඒතු දරුවට ඒ පෝෂණය ලබන්න පුළුවන්. ඊළඟට මේ මවට පුළුවන්කම තියෙනවා එළඟි තෙල්, ඒ වගේම කිතුල් හකුරු, වෙඬරු කියලා කියන බටර්, ඒ වගේම පැණි වර්ගයක් එකතු කරගෙන චතු මදුර කියන මේ පැණි වර්ග හතරක්. සාමාන්‍යයෙන් අපි ආහාර ගත්තට පස්සේ වෙන්නේ මේ ඝන ආහාරය, බත් ආදී ආහාර වර්ග, ව්‍යංජන වර්ග කරන්නේ බඩවැලේදී තෙරපලා මිරිකලා අපද්‍රව්‍ය බැහැර කරලා එකතු කරන රසෝජාවක්. ඒකත් අර පැණි වගේ තමයි පේන්නේ. ඉතින් මේ පැණි කොටසම ඒ ඕජාවම එන ක්‍රමයක් තමයි ගිලම්පස වර්ගයක් තමයි චතු මදුර කියලා කියන්නේ. රහකුරු බෑ අරගෙන ඒක තුනියට ගාගෙන, ඒ වගේම ගිතෙල් බටර් ආදියකට මිශ්‍ර කරලා මදගින්නෙන් රත් වෙන භාජනයකට මේ ටික දමාගෙන පැණිත් මිශ්‍ර කරලා පදමට ආවට පස්සේ වැඩි හයි වෙන්න කලින් ලිපෙන් බා ගන්න ඕනේ. ඊට පස්සේ ඒක අනුභව කරන්න පුළුවන් ටික ටික අරගෙන රාත්‍රී කාලේ හවස් වරුවේ අනුභව කරන්න පුළුවන්, වළඳන්න පුළුවන්. එසේ වැළඳීමෙන් අර ආබාධ, කුසේ වේදනා දුර්වල යනවා. ආහාර ගැනීමෙන් ලබන්නා වූ යම් ශක්තියක් තියෙනවා, අන්න එවැනි ශක්තියක් බුදුරජාණන් වහන්සේගේ නුවණින් දේශනා කරු මේ චතු මදුර වැළඳීමෙන් සිල් සමාදන් වන කෙනාට සීලයත් රැකගෙන ජීවිතයත් රැක ගන්න, නිරෝගීකම රැක ගන්න ලැබෙනවා. කුසේින දරුවාට ඒ ඕචාව ලැබෙනවා. ඒ විදිහට කටයුතු කරන්න වැඩිපුර වතුර බොන්නට පුළුවන් අවස්වරු. ඒක තමයි විකාල භෝජන සිකපදයේදී මවක් විශේෂයෙන් අනුගමනය කරන්න ඕන. තමන් ඒ විදිහට ආහාර ගන්න හොඳ නැහැ කොයි විදිහේ තත්ත්වයක් තිබුණත්. මොකද ආහාර නොගත්ත කියලා නැහැ, මේ කියන කැප ක්‍රමයට අපිට අවශ්‍ය ශක්තිය ලැබෙනවා. ඒක සරලව ලැබෙන, ගොඩාක් මහන්සි වෙන්න ඕනේ නැහැ. බලන්න බුදුරජාණන් වහන්සේගේ ප්‍රඥාව. ආහාරය ගැනීමට වඩා චතුමදුර ගැනීමෙන් එකම කාර්ය සිදු වෙනවා ඉතා පහසුවෙන්. කයට වෙහෙසකුත් නැහෙනි. ඒ නිසා බුදුරජාණන් වහන්සේ වදාළ විදිහට අපි කටයුතු කරාම ඇති. ඊට වඩා අන්තගාමි වෙන්න ඕනේ නැහැ. අඩුව තියෙද්දි අත පුච්චා ගන්න කිම කියලා අහනවා. ඉතින් ඒ නිසා අඩුව පාවිච්චි කරන්න අත පුච්ච ගන්න එපා. ඒ විදිහට ඔබ සිල්පද රකින්නට, එසේ රැකීම ඒ කුස සිටින දරුවාට බව ආශිර්වාදයක්. ඒ දරුවත් බෝසත් ගුණ ඇති දරුවෙක් වෙනවා. මෙලොවට බිහි වෙනකොටම ලෝකෙට වැඩ ඇති ප්‍රඥාවන්ත, ශ්‍රද්ධාවන්ත, සීලවන්ත දරුවෙක් බවට අනිවාර්යෙන් පත් වෙනවා. මෙහෙම මේ මව්වරු කටයුතු කළොත් ඊළඟට තියෙන සිල්පද තමයි ඔය නච්ච ගීත වාදිත. ගයන්නේ නැහැ, නටන්නේ නැහැ, ඒවා අහන්නේ නැහැ, බලන්නේ නැහැ. විසූක දස්සන කියන ඔය විසුළු දසුන් ඒවා බලන්නෙත් නැහැ.
माला गंध विलेपन सामान्य स्त्री पार्श्वे तमें स्वर्ण आभरण वेडिपुर पलंदीन्ने माल वर्ग अत्रम माल वेन्नु पुलुवां मल माला वेन्नु पुलुवां मुदु वर्ग वेन्नु पुलुवां ए मोनवा उनात् පළඳිනවනම් අලංකාරයේ පිනිස අඩුතරමේ කරාබු දෙක වුණත් පුළුවන් නම් ගලවලා තියන්න හොඳයි සමහර අය කියනවා මේක පොඩි වැඩි නැති වේද දන්නේ අර ඒ වගේ ප්‍රශ්න තියෙනවා නම් ඒක ඊට වඩා බාධාවක් වෙන නිසා සමහර විට කරාබු පළඳගෙන එනවා නමුත් අනිකුත් ආභරණ වර්ග ඉවත් කරන්න ඕන පළඳින දේවල් ඉවත් කරන්න ඕන මල් මාලයක්වත් පළඳින්න බෑ එසේ චාම් ඇඳුමකින් සැරසිලා කටයුතු කරද්දී අර විලේපන වර්ග තියෙනවා සුවඳ විලවුන් වර්ග ආලේපන වර්ග සුවඳ වීමට ඒව පාවිච්චි කරන්න නැහැ දාට සමහර අය නම් අපි සබංගාල නෑවට කමක් නැද්ද සබංගාණිකේ අර්ථ සී කරන්න ඕන අපි සබංගාන්නේ ශරීරයේ කුණු ඉවත් කරගන්නට තෙල් ඉවත් කරගන්න ඒ නිසා ඒ අර්ථය සලකාගෙන ගන්න ඒව සුවඳ උණයි කියලා ගැටලුවක් නැහැ මොකද සුවඳ වේවා කියලා සබංගාන්නේ නැති නිසා ඒ කය පිරිසුදු කර ගැනීම මේ විදිහට කරගත්තම හරි උච්චාසයන මහාසයන වේරමණී මෙතෙන්දී දැන් බලනකොට ගැඹිනි මාවකට විශේෂයෙන් ද බරක් දරාසිරණ නිසා දරුගෙබක් දරාසිරණ නිසා බිම වාඩි වෙන්න අපහසු වෙන්න පුළුවන්. එතකොට මේ සිල්පදිය අපි තෝරගත්තට පස්සේ ඔය ගැටලුව විසඳෙනවා. විශේෂයෙන් විහාරස්ථානයක ආරණ්‍ය සේනාසනයකට අසපුවකට ගිහිපු වෙලාවකදී උස්සසුන් වල විශේෂයෙන් ස්වාමීන් වහන්සේලට වඩා උස්සසුන් වල නැත්නම් පහසුසුන් වල උපාසක උපාසිකා වාඩි වෙන්නේ නැහැ. ඒ බුද්ධ ගෞරවය, ධර්ම ගෞරවය සහ සංඝ ගෞරවය නිසා. හැබැයි මේ ශික්ෂාපදය අනුව ගත්තොත් उच्चासन याख्या रियान दिखाट वा उसासन विहारे कणती धरमासन सिंह कटयां कर सिंह रूप कटयां कर बहुम अलंकार आसन राजन वगे एव महासन उसासन एहम नैतु अभी गेवालुतीन पुटु किसी में सामान्य सामान्य पुटु ऐति मे उच्चासन एट इस सामान्य अंदक निदागा विलाती विहारे नैह उस मणिने तमंगे पाय गैवेन तन पाय बीम गैवेन गुड़क पिलवाट उच्चासन अवेन भव विस्तर वेनो एमन एवं आसन ओण मेका पावीचिकरण भय महाआसन महा उसुन नोवेन प्रियांट उसन तीना ये आसने पावीचिकरण हे वाड़ीला अटिगुत करण धर्म श्रवणे करण भावना करट शतपेन ओडना अरवाधरना अदक शतपेन प्रश्न इधर ए विधियट शिले आरक्षा वेनो पे कट्यूत करवांग अट्ठे सख्याख्यति मम भाग्युतुन्हा सीले मम्मी अरे अवबोधे निशाया दुख निन्नोने पहास व्यंकर ये सदा उच्चासने कुमार महासने कुमार ऐना सिंह मोन आदि घटे अंकरू विशाल वलती इवे पुट से पुलवांग वाले गुदरी वागे वलती पुलुंगेद आदिती है पुलवाड़ पुलुंगे कैपड़ी तिब सदन वाड़वे हिसती अंड कैप अंड खरुण कारण तेहरुण धर्मासन आसन कैपे मन की अन्वितरा निकांग वाड़ शिल उडक वाड़ गलाकुर गहकुर समार प्रश्न देख आसन नवेतन हिता आसन की पुटू सायन की एंदपुटना मे शिले तीयना पमनट वाड़ विशाल उस आसन हेरेन अने आसन वल वाड़ीला तम मे कटूत मे गिमाता विशेष पींदी मेवनी कारण सीमगन इवनी तत्व कि तम शीलादि गुणपुर हितीम भव वाटीनवाणिकील मवर उठा ए कुश सिटी धरवाण धरवा मैत्री करमीन आशीर्वाद करमीन अवबोधे युतु मे शील समाधान यदेन शीलु दिनाटम लभे वाक्यल आशीर्वाद करण शमट तेरव सरण शीलु सन शील उदावे वा